අදත් මේ ටෙක් විත් නලි YouTube channel එකෙන් ගෙනෙන වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් අද මම මේ වීඩියෝ එකෙන් හච් වල දැනට තියෙන පැකේජස් 16ක් ගැන කතා කරනවා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු මේ පැකේජස් ටික මොනවද කියලා. වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරනවා ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් මේ දැන්ම පහළ තියෙන subscribe button එකත් ක්ලික් කරගෙනම වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා. පළවෙනි පැකේජ් විදිහට මම කතා කරන්නේ රුපියල් 1199කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා apps 15ක් non stop පාවිච්චි කරන්න පුළුවන්. ඒ සමගින් අමතරව GB 35ක anytime data ප්‍රමාණයක් සහ ඕනෑම ජාලයකට unlimited call සමගින් SMS 500ක් මේ පැකේජය හරහා ලැබෙනවා. මේ පැකේජයේ වළංගු කාලය දින 30ක් වෙනවා. දෙවැනියට රුපියල් 799කට තියෙන පැකේජය. මේ පැකේජය හරහාත් ඇප්ස් 15ක් non stop පාවිච්චි කරන්න පුළුවන්. ඒ සමගම අමතරව anytime data GB 4ක් මේ පැකේජය හරහා ලැබෙනවා. ඕනෑම ජාලයකට විනාඩි 100ක ඇමතුම් කාලයක් සහ SMS 100ක් මේ පැකේජය මගින් ලැබෙනවා. මේ පැකේජයේ වළංගු කාලය දින 30ක් වෙනවා. තුන්වෙනියට රුපියල් 399කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා කලින් වගේම මේ ඇප්ස් 15ක් non stop පාවිච්චි කරන්න පුළුවන්. ඒ සමගම අමතරව GB 9ක anytime data ප්‍රමාණයක් සහ ඕනෑම ජාලයකට unlimited call සමගින් SMS 200ක් ලැබෙනවා. මේ පැකේජයේ වළංගු කාලය දින 7ක් වෙනවා. හතරවෙනියට රුපියල් 259කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා ඇප්ස් 15ක් non stop පාවිච්චි කරන්න පුළුවන්. ඒ සමගම GB 1ක anytime data ප්‍රමාණයක් සහ ඕනෑම ජාලයකට විනාඩි 30ක ඇමතුම් කාලයක් සහ SMS 30ක් මේ පැකේජය හරහා ලැබෙනවා. මේ පැකේජයේ වළංගු කාලය දින 7ක් වෙනවා. පස්වෙනියට රුපියල් 1099කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා anytime data GB 50ක් ලැබෙනවා. මේ පැකේජය ඔයාට හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් සහ මොබයිල් ඩේටා යන දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. පැකේජයේ වළංගු කාලය දින 30ක් වෙනවා. හයවෙනියට රුපියල් 1589කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා GB 75ක anytime data ප්‍රමාණයක් ලැබෙනවා. මේ පැකේජයත් ඔයාට හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් සහ මොබයිල් ඩේටා කියන දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. පැකේජයේ වළංගු කාලය දින 30ක් වෙනවා. හත්වෙනියට රුපියල් 2099කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා GB 100ක anytime data ප්‍රමාණයක් ලැබෙනවා. මේ පැකේජයත් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් සහ මොබයිල් ඩේටා කියන දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. පැකේජයේ වළංගු කාලය දින 30ක් වෙනවා. අටවෙනියට රුපියල් 3999කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා anytime data GB 200ක් ලැබෙනවා. මේ පැකේජයත් ඔයාලට හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් සහ මොබයිල් ඩේටා කියන දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. පැකේජයේ වළංගු කාලය දින 30ක් වෙනවා. නවවෙනියට රුපියල් 4999කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා ඔයාට අන්ලිමිටඩ් එනිටයිම් ඩේටා ප්‍රමාණයක් ලැබෙනවා. පැකේජයේ වළංගු කාලය දින 30ක් වෙනවා. මේ පැකේජයත් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් සහ මොබයිල් ඩේටා කියන දෙකටම ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. දහවෙනියට රුපියල් 699කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා ඇප්ස් 11ක් ඔයාට නොන් ස්ටොප් පාවිච්චි කරන්න පුළුවන්. ඒ සමගම අමතරව ඔයාට එනිටයිම් ඩේටා GB 3ක් මේ පැකේජය හරහා ලැබෙනවා. පැකේජයේ වළංගු කාලය දින 30ක් වෙනවා. 11 වෙනි පැකේජය විදියට රුපියල් 499කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා YouTube, Facebook, WhatsApp, Instagram, Messenger කියන ඇප් පහ ඔයාට නොන් ස්ටොප් පාවිච්චි කරන ගමන් අමතරව anytime data GB 3ක් ලැබෙනවා. පැකේජයේ වළංගු කාලය දින 30ක් වෙනවා. 12 වෙනි පැකේජය විදියට රුපියල් 209කට තියෙන පැකේජය. මේ පැකේජය හරහාත් ඔයාට ඇප්ස් 11ක් නොන් ස්ටොප් පාවිච්චි කරන ගමන් අමතරව anytime data GB 1ක් මේ පැකේජය හරහා ඔයාට ලැබෙනවා. පැකේජයේ වළංගු කාලය දින 7ක් වෙනවා. 13 වෙනි පැකේජය විදියට රුපියල් 2499කට තියෙන අවුරුද්දක කාලයක් සඳහා පාවිච්චි කරන්න පුළුවන් පැකේජය. මේ පැකේජය හරහා මාසෙකට GB 10 බැගින් අවුරුද්දක් සඳහා GB 120ක ඩේටා ප්‍රමාණයක් ලැබෙනවා. ඒ සමගම WhatsApp ඔයාට අන්ලිමිටඩ් මේ පැකේජය හරහා පාවිච්චි කරන්න පුළුවන්. අමතරව මාසෙකට විනාඩි 500 බැගින් අවුරුද්දක් සඳහා විනාඩි 6000ක ඇමතුම් කාලයකුත් ඔයාට මේ පැකේජය හරහා ලැබෙනවා. 14 වෙනි පැකේජය විදියට රුපියල් 8999කට තියෙන අවුරුද්දක කාලයක් සඳහා පාවිච්චි කරන්න පුළුවන් පැකේජය. මේ පැකේජය හරහා මාසෙකට GB 30 බැගින් අවුරුද්දක් සඳහා GB 360ක එනිටයිම් ඩේටා ප්‍රමාණයක් ලැබෙනවා. ඒ සමගම WhatsApp, Instagram, Facebook, Messenger, TikTok, YouTube, Telegram, Viber, Imo කියන මේ ඇප් නමය ඔයාට අන්ලිමිටඩ් පාවිච්චි කරන්න පුළුවන්. අමතරව ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල්ස් මේ පැකේජය හරහා ලැබෙනවා. 15 වෙනි පැකේජය විදියට රුපියල් 14999කට තියෙන අවුරුද්දක කාලයක් සඳහා පාවිච්චි කරන්න පුළුවන් පැකේජය. මේ පැකේජය හරහා අන්ලිමිටඩ් ඩේටා ඔයාට අවුරුද්ද පුරාවටම ලැබෙනවා. ඒ සමගම අන්ලිමිටඩ් කෝල්ස් උත් මේ පැකේජය හරහා ඔයාට අවුරුද්දක් පුරාවටම ලැබෙනවා. 16 වෙනි පැකේජය විදියට රුපියල් 1539කට තියෙන නෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල් සහ SMS සමගින් අන්ලිමිටඩ් ඩේටා ලබා දෙන මේ පැකේජය වළංගු කාලය දින 30ක් වෙනවා.. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක හච් වල තියෙන පැකේජස් 16ක් ගැන කතා කරා. ඔයාලට මේ මොනවා හරි පැකේජ් එකක් ඇක්ටිවේට් කරගන්න ඕන නම් ඒ පැකේජ් එකට අදාළ මුදල රීලෝඩ් කිරීමෙන් හරි නැත්නම් හච් ඇප් එක පාවිච්චි කරලා හරි ඔයාලට මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගෙන බලන්න පුළුවන්. ඒ වගේම මේ අද කතා කරපු වීඩියෝ එකත් ඔයාලට වැදගත් වුණා නම් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න කියලා මතක් කරන ගමන් අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.